ආයිබෝවන් එසල්ලිගේ YouTube channel එක වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කියා දෙන්න හදන්නේ රැලි වැටීම හා මුහුණේ මහලු බව අතුරුදහන් කරන ස්වභාවික ක්‍රීම් එකක් හදාගන්න කොහොමද කියලා. වයසට යනවත් එක්ක හැම රැලි වැටෙන කිතින් නවත්තන්න පුළුවන් දෙයක් නෙමෙයිනේ. අද ගොඩක් දෙනෙක් කඩේ මිලදී ගන්න ක්‍රීම් වර්ග පාවිච්චි කරනවා. මේ වගේ ඉතින් මිලාදික මේව තමයි රැලි හොඳින් මෙවත් කරන්නේ. හැබැයි මේ ක්‍රීම් ගානක නවත්තපු ගමන් හැම රැලි ගතිය කලින්ටත් වඩා එනවා. කද එයාලට අවශ්‍ය පවතින ප්‍රතිකාරයක් දෙන්න නෙවෙයි හැමදාම එයාලගේ නිෂ්පාදන විකුණ ගන්නයි මේ නිසා ගානක නවත්තපු ගමන් තිබ්බටත් වඩා රැලි වැටෙන විදිහටයි ඒව හදලා තියෙන්නේ ඉතින් සල්ලි දීලා ප්‍රශ්න හදාගන්න යයි මෙන්න ඔය කෝකටත් වඩා හොඳට රැලිවත් වෙන ක්‍රීම් එකක් ගෙදර දීම හදාගන්න හැටි මේක පාවිච්චි කරලා රැලි ගතිය අඩු කරගන්න වගේම වයසට යාම පාලනය කරන්න පුළුවන් මේක තනිකරම ස්වභාවික ද්‍රව්‍ය පාවිච්චි කරලා හදන්නේ කඩේ ක්‍රීම් වගේ ස්වභාවික දේවල් දෙකක් එකක් දාලා පාට සුවඳ ලස්සන වෙන්නයි කල් තියාගන්නයි දාන කිමිකල් මේක අඩංගු නෑ ඒ වගේම ඔබේ සම මොන වර්ගයේ වුණත් මේ ප්‍රතිකාරයෙන් හොඳ ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන් දවස් 7න් මේ ක්‍රීම් එක පාවිච්චි කරලා ඔබට ප්‍රතිකාර ලබා ගන්න පුළුවන් කරන්න තියෙන එකම දේ අවශ්‍ය දේවල් ටික එකතු කරගෙන ක්‍රීම් එක හදා ගන්න වැඩේ විතරයි මේක කෙලින්ම පාවිච්චි කරන්න පටන් ගන්න පුළුවන් අවශ්‍ය දේවල් ආමන්ඩ් හෝ ඔලිව් තෙල් මේස හැන්දක් එක බිත්තරයක කහ මදය මී පැණි තේ හැන්දක් වැස්ලීන් ක්‍රීම් හේ හැන්ද දෙකක් සාදා ගන්න ආකාරයේ මුලින්ම වැස්ලීන් ක්‍රීම් ටික පිරිසිදු භාජනයකට දාන්න දැන් වතුර භාජනය උණු වෙන්න තියන්න හුමාලයේ පිට වෙන්න ගත්තම අපි වැස්ලීන් දාගත්තු ජලය භාජනයේ ඒකට ඉහලින් අල්ලන්න ටික වේලාවකින් වැස්ලීන් ක්‍රීම් ටික දිය වෙනවා දැන් ඒකට බිත්තර කහ මදය මී පැණි හා ආමන්ඩ් හෝ ඔලිව් තෙල් දමා හොඳින් මිශ්‍ර කරන්න මිශ්‍රණය මුලින් දියාරුවට තිබුණත් සීතල වෙනවත් එක්කම ඝන වෙලා ක්‍රීම් එකක් බවට පත් වෙනවා එතෙක් හොඳින් මිශ්‍ර කරන්න දැන් අපේ ක්‍රීම් එක හදාගෙන අවසන්. හැබැයි අපි මේකට කල් තියාගන්න කිමිකල් දාපු නැති නිසා මේක එළියේ තියලා ගොඩක් කල් පාවිච්චි කරන්න බෑ. මේ නිසා හදාගත්තට පස්සේ ශීතකරණය ඇතුලේ තියන්න අවශ්‍යයි. මේ කිමිකල් උලා ගන්නවට වඩා ශීතකරණයේ තියෙනක හොඳයි නේද? දැන් තියෙන්නේ හැමදාම රැට නිදාගන්න යන්න පැය දෙකකට වගේ කලින් මේකේ තරමක ප්‍රමාණයක් රැලි වැටුණු තැන්වල ආලේප කිරීම විතරයි. මතක තියාගන්න ඉතිරිය දිගටම ශීතකරණයෙම තබන්න. ආලේප කරද්දී ගොඩක් තද කරන්න නැතිව මෘදු සම්බාහනයක් කරලා ආලේපණය කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. සතියක් ගත වෙද්දී පුදුමාකාර විදිහට ඔබේ සම තරුණ වෙන්න පටන් ගනී. ඔබ ආයෙත් කවදාවත් කෘතිම නිෂ්පාදන පාවිච්චි කරන එකක් නෑ. ඔය එක එක ඇන්ටි ඒජින් ක්‍රීම් ගාලා උලාගෙන ඉන්නවටත් වඩා වයසට යන හදන යාළු නෑදෑ එහෙම ඉන්නව නම් එයාලවත් මේ ගැන දැනුවත් කරන්න මේ වීඩියෝ ෂෙයා කරන්න ඊට වඩා බොහොම ප්‍රතිඵලදායක මේ ක්‍රමය එයාලටත් අනුපෙනුමක් ලබා ගන්න උදව් කරයි තවත් මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න අපිව subscribe කරන්න බොහොම ස්තුතියි